හරි. ඔයාලා මේ එකතු වෙන්නේ අපේ C# lesson series එකේ 3 වෙනි lesson එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මොනවා හරි දෙයක් අපේ screen එකේ display කරගන්න එහෙම නැත්නම් print කරගන්න කියලා. හරි. ඔයාලට මතක ඇති මම මේ code එක ඔයාලට explain කරා මේ හැම code එකක් ගැනම. ඒ හින්දා මම ආයෙමත් ඒවා explain කරන්න යන්නේ නැහැ. මම මෙන්න මේ main method එක ඇතුළට යනවා. ඇතුළට ගිහිල්ලා මම මේ විදිහේ දෙයක් type කරගන්නවා. දැන් අපිට මොනවා හරි දෙයක් print කරගන්න ඕන වෙන්නේ console එකේ. අපි මේ හදලා තියෙන්නේ console project එකක්. ඒ නිසා අපි කරන හැම දෙයක්ම open වෙන්නේ console එකකින්. ඉතින් console එකේ මට මොනවා හරි දෙයක් print කරගන්න අවශ්‍ය නම් මම type කරගන්න ඕනේ මෙන්න මේ විදිහට console කියන keyword එක. ඒක ගත්තේ කොහොමද කියලා ආයෙමත් බලන්න. පළවෙනි අකුර capital ඊට පස්සේ console කියලා භාගෙට type කරගෙන යනකොට ඔයාලට පුළුවන් මෙතන suggestion එක අරගන්න. enter press කරලා ගන්න. ඊට පස්සේ console එකට පස්සේ මම dot එකක් තියෙනවා. ඊට පස්සේ මේ open වෙන්නේ මේ console එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් තව methods. ඉතින් මම call කරනවා මෙතනදී right line කියන method එකට. එතකොට මෙතන right සහ right line දෙකක් තියෙනවා. අපි පළවෙනියට කතා කරන්නේ මෙන්න මේ right line කියන එක ගැන. ඒ හින්දා මෙන්න මේ right line කියන එක මම ගන්නවා. ඊට පස්සේ මට පුළුවන් වරහන් දෙකක් open කරගන්න. ඊට පස්සේ මේ වරහන් දෙක ඇතුලේ මම දෙනවා මොකක් හරි වචනයක් දෙනවා නම් අපි double quotation ඇතුලේ දෙන්න ඕනේ. මම දෙන්නම් මේ විදිහට hello world කියලා. hello world. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් error එකක් තියෙනවා. මේ error එක ඉන්නේ මෙතන අගට semicolon එක අනිවාර්යයි. semicolon එක දාන්න ඕනේ හැම code line එකක් අවසානයේදීම Java වල වගේම C# වලත් ඒ විදිහටම තමයි code write වෙන්නේ. හරි. ඊට පස්සේ මට පුළුවන් මේක save කරලා run කරන්න මෙන්න මෙතන තියෙන start button එකෙන්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ program එක run වුණා. හැබැයි මේක run වෙලා එකපාරට disappear වෙලා ගියා. මම ආයෙමත් පෙන්නන්නම්. හරි. ආයෙමත් බලන්න. මේක automatic නැති වෙලා යනවා. අපිට මේක read කරගන්න බෑ. මේකට හේතුව අපිට පුළුවන් මේක නැති කරගන්න. මේකට පහලින් ඔයාලට පුළුවන් ආයෙමත් console කියලා type කරගන්න. ඊට පස්සේ dot එකක් තියන්න. මම කියනවා මේ console එකේ තියෙන මේ code line එක read කරන්න කියලා. read line මේ line එක read කරන්න කියලා මෙන්න මේ විදිහට read line කියන method එකට call කරනවා. දැන් අපි මේක save කරලා run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ code එක මෙතන display වෙනවා. hello world කියලා print වෙනවා. හරි. මේ විදිහට අපිට දැන් බලා ගන්න පුළුවන් මේකෙදි කොහොමද මේ code execute වෙන්නේ කියලා. මේ code execute වෙන්නේ line by line. ඒ කියන්නේ පළවෙනි line එක ඊට පස්සේ දෙවෙනි line එක මේකෙදි මම කියන්න ඕනේ මේ space. ඒ කියන්නේ අපි space තියෙන lines C# වලින් නොසලකා හරිනවා. ඒ කියන්නේ space එකක් නැහැ කියලා ගන්නවා. අපි මෙතන කොච්චර space තිබ්බත් එයා මේ space නොසලකා හරිනවා. අපිට පුළුවන් මේ වගේම console write line ගොඩක් මෙතන type කරගන්න. මම මේකක් copy කරගන්නම්. මම මේ විදිහට 3ක් දාගන්නම් පහළට. 3ක් දාගෙන මම මේ ඉඩ ටික අයින් කරගන්නම්. ඊට පස්සේ අපිට පුළුවන් මේවා ඇතුලේ ඕන දෙයක් දෙන්න. මම මේ විදිහ දෙයක් දෙනවා. මම මේ විදිහ දෙයක් type කරනවා. මට පහළ එකෙත් type කරගන්න පුළුවන් කැමති දෙයක්. ඔන්න ඔය වගේ දෙයක් මම type කරගන්නවා. දැන් අපි මේක ටිකක් run කරලා බැලුවොත් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් hello world ඊළඟට I am learning C# අන්තිමට good morning කියලා lines 3ක print වෙලා තියෙනවා. මේක වෙන්නේ මම මේක දැනට close කරගන්නම්. මේක වෙන හැටි මම කියලා දෙන්නම්. දැන් අපි මෙතන console write line කියලා type කරමු නිසා මේ දේ වෙන්නේ. ඒ කියන්නේ write line කියන method එකේදී අලුත් line එකක් හැම වෙලෙම add වෙනවා. ඒ කියන්නේ කලින් තියෙන line එකට පහලින් automatic line break එකක් මේකෙදි add වෙනවා. ඒක වෙන්නේ මෙන්න මේ line කියන right line කියන කොටස නිසා. අපිට පුළුවන් මේ right line කියන කොටස අයින් කරගෙන ඔක්කොම එකම පේලිය print කරගන්න. මම ඒකෙදි මෙන්න මෙතන right line කියන එක අයින් කරගෙන right කියන එක විතරක් type කරගන්නවා. මේ විදිහට right කියන command එක type කරගෙන මේක run කරනවා. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ තුනම එකම පේලියට ඇවිල්ලා තියෙනවා. මම මේකේ වෙනස තවත් පැහැදිලි කරන්නම්. මම මෙතනදී දෙවෙනි එකට line කියන එක add කරගන්නවා. add කරගෙන මම save කරලා run කරලා පෙන්නන්නම්. හරි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් I am learning C# කියන එකට තමයි
මම මෙතන right line command එක add කරේ. ඊට පස්සේ එතනින් පස්සේ print වෙන එක තමයි අලුත් line එක print උනේ. හරි මං හිතනවා ඔයාට තේරෙන්නේ නැති කියලා මේ console write line කියන command එක. ඉතින් මේ console.write line console.write කියන එක අපි use කරනවා මොනවා හරි දෙයක් අපේ screen එකේ print කරගන්න. ඊට පස්සේ විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ අපි print කරන එක අපිට read කරගන්න බෑ. මේක automatically disappear වෙලා යන නිසා අපිට පුළුවන් මෙන්න මේ read line කියන method එකට call කරලා ඒක පහලින් තියන්න. ඊට පස්සේ මේකේ line by line code execute වෙන නිසා අපිට පුළුවන් line by line මේක read වෙන නිසා අවසානයේදී මේක read line වෙලා තියෙනවා. ඒ නිසා අපිට පුළුවන් මේක read කරගන්න පැහැදිලිව. හරි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.